Hi guys, සාදරයෙන් පිළිගන්නවා RM Creation LK YouTube channel එකට. ඔන්න ඉතින් මේ වීඩියෝ එකෙන් අපි අරන් ඇවිල්ලා තියෙන්නේ 1986 රිලීස් වෙච්ච සුපිරිතම මාෂල් ආර්ට් මූවි එකක් වුණ The Karate Kid දෙවන චිත්‍රපටය. මේ විදිහට අල්ලන්න පුළුවන් නම් ඕන දෙයක් කරන්න පුළුවන්. ඒක තමයි දක්ෂතාවය. එකෙක්වත් අල්ලලා තියෙනවද? තාම නෑ. අපේ channel එකෙන් The Karate Kid පළවෙනි මූවි එක මීට කලින් වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ මූවි එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒ මූවි එක බලලා මේ මූවි එකත් එක්ක සෙට් වෙන්න. හරි, ඉතින් අපි මූවි එක පැත්තට ගියොත් මේ මූවි එක ලබාගෙන තියෙනවා 6.1ක් වගේ ඉහළ අගයක IMDb අගයක්. ඒ වගේම මේ මූවි එක අයත් වෙන්නේ ඇක්ෂන් සහ මාෂල් ආර්ට්ස් කියන කැටගරිස් වලට. ෆිල්ම් එකේ ඩියුරේෂන් එක පැය එකකුත් විනාඩි 59ක් විදියට තමයි සටහන් වෙන්නේ. ෆිල්ම් එක රිලීස් වෙන්නේ 1986 වුණත් මේ ෆිල්ම් එකට හොඳ සිනමැටික් ක්වොලිටියක් තියෙනවා. කරාටේ කිඩ් පළවෙනි මූවි එකේ අන්තිමේට ඩැනියල් එක වින් කරලා එතනින් පස්සේ සිද්ධ වෙන්නේ මොකද්ද කියලා තමයි මේ කතාවේ අන්තර්ගතය වෙන්නේ. හරි, ඉතින් දැන් අපි බලමු මේ මූවි එක ඔයගොල්ලෝ කොහොමද බලන්නේ කියලා. ඔයගොල්ලන්ට පුළුවන් කමෙන්ට් බොක්ස් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් යන්න. ඉතින් ඒ ලින්ක් එකෙන් ගියාට පස්සේ ඔයගොල්ලෝ වෙනම වෙබ් පේජ් එකකට වැටෙනවා. ඉතින් ඒ වෙබ් පේජ් එකේ තියෙනවා ඩවුන්ලෝඩ්ස් බටන් දෙකකුයි ඔන්ලයින් ප්ලේ බටන් දෙකකුයි. ඉතින් ඔයගොල්ලන්ට කැමති ක්වොලිටි එකක ඕන බටන් එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ව ඒ සයිට් වලට මූව් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට හදිස්සියේවත් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ක්ලික් වෙලා වෙනත් වැරදි සයිට් එකකට වැටුනොත් ආයෙමත් බැක් වෙන්න. මේක ඔයගොල්ලන්ට 720p සහ 1080p කියන ක්වොලිටි දෙකෙන්ම ඩවුන්ලෝඩ් කරලා හෝ ඔන්ලයින් බලන්න පහසුකම අපි සපයලා තියෙනවා. ඩවුන්ලෝඩ් කරලා තියෙන්න නම් Google Drive එකේ. ඉතින් Google Drive එකෙන් මොබයිල් එකෙන් යද්දී Google Drive එකේ එන ප්‍රශ්නයක් තමයි ලෝඩින් ඩොකියුමන්ට් කියලා වැටලා තියෙනවා. ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් ඩවුන්ලෝඩ් කියන එක try කරලා ඩවුන්ලෝඩ් කරලා බලන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ Drive app එක ඩිසේබල් කරලා ඔයගොල්ලන්ට පුළුවන් වෙබ් බ්‍රවුසර් එකකින් ඔන්ලයින් බලන්න. ඉතින් ඔය විදියට ඔයගොල්ලන්ට මේ මූවි එක නරඹන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. මොකද ඔයගොල්ලෝ දාන ලයික් එකෙන් තමයි මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට සජෙස්ට් වෙන්නේ. කරාටේ කිඩ් මූවි සීරීස් එකේ තවත් එක මූවි එකක් තියෙනවා සිංහල හඬ ගවපු The Next Karate Kid. ඉතින් ඒ මූවි එක ඊළඟ වීඩියෝ එකෙන් අපි අරන් එනවා අනිවාර්යයෙන්ම. ඒ නිසා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලට අවශ්‍ය මූවිස් තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඒව ඉක්මනට ගේන්න බැරි වුණොත් මං පුළුවන් වෙලාවට අනිවාර්යයෙන්ම ඒ මූවිස් අරන් එන්නම්. හරි, එහෙනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්..